ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අදත් ගෙනාවා අර චුම්බක ක්ෂේත්‍ර series එකේ මේ theory දෙවෙනි වීඩියෝ එක. ඒතර පළවෙනි වීඩියෝ එකෙන් මම theory කොටසක් ආවරණය කරා. ඊට පස්සේ ඒකට අදාළව ගැටලු වීඩියෝස් කීපයක් අරන් ආවා. ඊට පස්සේ මේ දෙවෙනි වීඩියෝ එක. එතකොට මම චුම්බක ක්ෂේත්‍ර පාඩම සම්පූර්ණයෙන්ම මේ series එකෙන් කරනවා කියලා කිව්වා. ඒකෙදි ප්‍රධාන වශයෙන් චුම්බක ක්ෂේත්‍ර පාඩම කොටස් දෙකකට තමයි මම මේකෙදි පැහැදිලි කරන්නේ. ඒතර පළවෙනි කොටස ධාරාවේ චුම්බක ඵලය. ඒක සම්බන්ධයෙන් සම්පූර්ණ තියරි කොටස ආවරණය කරලා ඉවරයි. ඊට පස්සේ මේකේ දෙවෙනි කොටස තමයි චුම්බක ක්ෂේත්‍රයක් තුල ධාරාගෙන යන සන්නායකයක් මත බල. ඔන්න ඔය කොටස තමයි දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි, දැන් චුම්බක ක්ෂේත්‍රයක් හැදෙන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. අපි ඉගෙන ගත්තා එකක් තමයි ධාරාගෙන යන සන්නායකයක් අවට චුම්බක ක්ෂේත්‍රයක් හැදෙන්න පුළුවන්. ඒක අපි කලින් කොටසෙදි කතා කරා විශාලත්වය හොයන්න කොහොමද, දිශාව හොයන්න කොහොමද, ඒ ඔක්කොම සම්පූර්ණ කරලා තියෙන්නේ. ඊට පස්සේ ස්ථිර චුම්බකයක් අවටත් චුම්බක ක්ෂේත්‍රයක් හැදෙන්න පුළුවන්. ඊට අමතරව දැන් ඔය පෘථුවියේ චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. හරි. ඒතර ඔය කියන එක මොකක් හරි ක්‍රමයකට හරි. එහෙම නැත්නම් ඔය ක්‍රම දෙක තුනක සමහරක් වෙලාවට දණ්ඩ චුම්බකයකයි ධාරාවක් ගෙන යන සන්නායකයක් අවට ඇති වෙන චුම්බක ක්ෂේත්‍රයේ මේ දෙන්නගෙම සම්ප්‍රයුක්තයෙන් හැදෙන්නත් පුළුවන්. right. එහෙම චුම්බක ක්ෂේත්‍රයක් තුල මේ විදිහට කැපිටල් I ධාරාවක් ගෙනියන සිම්පල් L දිග සන්නායකයක් තියලා තියෙනවා නම් චුම්බක ක්ෂේත්‍රයට ලම්බකව. හරි. දැන් මේකෙදි චුම්බක ක්ෂේත්‍රයේ තියෙන තලය තුලට. right. ඒතර චුම්බක ශ්‍රාව ඝනත්ව විශාලත්වය අපි කැපිටල් B කියලා කිව්වොත් එහෙම මෙයාගේ ඇතිවෙන මේ බලයේ විශාලත්වය. හරි. බලයේ විශාලත්වය F සමානයි BIL වෙනවා. හරි. ඒ කියන්නේ මම ආපහු පාරක් රිපීට් කරනවා නම් චුම්බක ක්ෂේත්‍රයකට ලම්බකව ධාරාවක් ගෙනියන සන්නායකයක් තියෙනවා නම් ඒ සන්නායකයේ මත බලයක් හට ගන්නවා. ඒ බලයේ විශාලත්වය චුම්බක ශ්‍රාව ඝනත්වයේ ධාරාවේ ඒ සන්නායක කොටසේ දිගේ ගුණිතයට සමාන වෙනවා. ඒතර අපි දන්නවා චුම්බක ශ්‍රාව ඝනත්වය කියන්නේ දෛශිකයක්. බලය කියන්නේ දෛශිකයක්. දැන් බලයේ විශාලත්වය දන්න උනාට බලයේ දිශාව දන්නේ නැහැ. කියන්නේ බලයේ කොයි පැත්තට හැදෙන්නේ කියන එක අපි දන්නේ නැහැනේ. හොඳයි. ඒක හොයන්න පුළුවන් අපිට ප්ලෙමින්ගේ වමත් නීතිය පාවිච්චි කරලා. දැන් අපි බලමු ප්ලෙමින්ගේ වමත් නීතියෙන් මොකක්ද කියන්නේ කියලා. වම් අත අරගෙන අපි මේ රූපේ පෙන්වලා තියෙන විදිහට චුම්බක ක්ෂේත්‍රයේ දිශාවට ඔය ඇඟිල්ල පෙන්නලා ඊට පස්සේ ඔය ඇඟිල්ල යොමු කරලා ඊට පස්සේ මැද ඇඟිල්ල ධාරාවේ දිශාවට යොමු කරොත් එහෙම මහපට ඇඟිල්ල යොමු වෙන්නේ ඒ සන්නායකයේ මත ඇති වෙන බලයේ දිශාවට. හරි. එතකොට හොඳට මතක තියාගන්න මේ ප්ලෙමින්ගේ වමත් නීතිය යොදද්දී ඔය ඇඟිලි තුනම හොද්දට එකිනෙකට ලම්බකව තියෙන්න ඕනේ. හරි. ඒ කියන්නේ පොඩි හරි අපි හිතමු මේ ඇඟිල්ල හරිය නමාගත්තේ නැති වුණොත් එහෙම ලම්බක වෙන්න මේ දිශාව හොයන එක ටිකක් අමාරුයි සහ වරදින්න තියෙන සම්භාවිතය ගොඩක් වැඩි. ඒක නිසා හරියට හොඳට ප්‍රැක්ටිස් කරන්න කොහොමද මේ ඇඟිලි තුන එකිනෙකට ලම්බකව තියාගන්නේ කියන එක. හොඳයි, දැන් අපි බලමු කොහොමද මේ අපි දැන් ඔය ඇඳලා තියෙන මේ අපි ගත්ත සංසිද්ධියට අදාළව බලයේ දිශාව යන්නේ කොහොමද කියලා. දැන් මේකෙදි ධාරාව තියෙන්නේ තලය ඔස්සේ ඉහළට. ඒත් එක්කම චුම්බක ශ්‍රාව ඝනත්වයේ තියෙන්නේ තලය තුලට. එහෙමනම් වාගේ මහපට ඇඟිල්ල යොමු වෙන්නේ කොහෙටද කියලා බලමු. එහෙනම් මේ ඇඟිල්ල අපි යොමු කරනවා තලය තුලට. ඊට පස්සේ මැද ඇඟිල්ල අපි යොමු කරනවා තලය ඔස්සේ ඉහළට. එහෙමනම් අපිට පේනවා මහපට ඇඟිල්ල යොමු වෙන්නේ කොයි පැත්තටද? මෙන්න මේ පැත්තට.
හරි හොඳට මේ පොත්තේ මේ තලයේ තියෙන විදියට වා මේ ප්‍රමින්ගේ වමත් නීතියේ දාලා හොඳට හුරු වෙන්න ඕනේ. ඒතර මේක සම්බන්ධයෙන් මොනවා හරි ගැටලු තියෙනවා නම් පොඩක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ගැටලු වලට දාලා මේක හුරු වෙන්න ඕනේ ගොඩක්. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. රයිට්. දැන් අපි බලමු කොහොමද මේ දාරාගෙන යන සන්නායකය චුම්බක ශේෂ්ත්‍රයට ආනතව තිබ්බොත් අපි බලය හොයන්නේ කියන එක. කලින් ගත්තේ ලම්බක අවස්ථාවනේ. රයිට්. දැන් මම මෙහෙම අයි ධාරාවක් ගෙනෙන සන්නායකයක් ගන්නවා. එතකොට මෙයාගේ අපි හිතමු මේ චුම්බක ශේෂ්ත්‍රය තියෙන ඔන්න ඔය පැත්තට. කියන්නේ ධාරාවත් එක්ක තීට කෝණයක් හදන දිශාව තමයි චුම්බක ශේෂ්ත්‍රය තියෙන්නේ. චුම්බක ශ්‍රාව ඝනත්වයේ තියෙන්නේ. එතකොට ඔය අයි ධාරාවක් ගෙනියන සන්නායකයේ මත බලය කොහොමද කියලා අපි ගන්න ඕනේ. දැන් අපි දන්නවා මේ B කියන්නේ දෛශිකයක්. එතකොට B ගේ ලම්බක සංරචකය නිසා විතරයි, ඒ කියන්නේ B ලම්බක වුණොත් විතරයි බලයක් ගොඩ නැගෙන්නේ. එහෙමනම් මම මෙයාව විභේදනය කර ගන්නවා ධාරාවට ලම්බක දිශාවට සහ ධාරාවට සමාන්තර දිශාවට. ඒතකොට එන්නේ සංරචක දෙක. මේකෙන් ධාරාවට සමාන්තර දිශාවේ තියෙන චුම්බක ශ්‍රාව ඝනත්වයේ සංරචකයේ මගින් සන්නායකයේ මත බලය ඇති කරන්න බලපෑමක් ඇති කරන්නේ නැහැ. ඒතකොට B sin θ කියන ධාරාවට ලම්බක සංරචකය නිසා විතරයි එයා මත බලයක් ඇති කරන්න හේතු වෙන්නේ. හොඳයි. එහෙමනම් මෙයා මත බලයේ විශාලත්වය F වෙන්නේ මොකද්ද? BIL sin θ. කියන්නේ B sin θ වරක් IL. right. එතකොට මෙයාගේ දිශාව ගද්දි කොහොමද ගන්නෙ? දිශාව ගද්දි චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව, චුම්බක ශේෂ්ත්‍රයේ දිශාව විදියට ගන්න ඔය B sin θ ගේ දිශාව. ඒ කියන්නේ අපි අපේ මැදගිල්ල යොමු කරනවා ධාරා දිශාවට ඉහළට. ඊට පස්සේ පළවෙනි ඇඟිල්ල යොමු කරනවා B sin θ දිශාවට. එතකොට මහපට ඇඟිල්ල යොමු වෙන්නේ කොයි පැත්තටද? තලය තුලට. එහෙනම් මේ කොටස මම මෙතනින් නවත්තනවා. එතකොට ඊළඟ තියරි කොටසට අදාළව සහ ගැටලු විසඳීම සම්බන්ධයෙන් තව වීඩියෝ කීපයක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාලගේ මොනවා හරි අදහස් තියෙනවා නම් මේක ගැන හොඳ නරක තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙමනම් ජය වේවා.